ලංකාව කියන්නේ බෞද්ධ දහමත් එක්ක හැදුණු රටක්. පන්සිල් අපි බෞද්ධයන් විදිහට රකින්න ඕනි නিত্যශීලී විදිහට තමයි ධර්මයේ තියෙන්නේ. පන්සිල් අතරේ තුන්වෙනි සිල්පදේ, එහෙම නැත්නම් මේ වැරදිකාම සේවනයෙන් වැළකීම කියන සිල්පදේ ගොඩක් දෙනෙක්ට හරියට තෝරගන්න අමාරු සිල්පදයක්. මොන වගේ දේවල් කරොත්ද වැරදිකාම සේවනයේට අයිති වෙන්නේ, වැරදිකාම සේවනයෙන් වැළකීම කියන සිල්පදේ කැඩෙන්නේ මොන වගේ දේවල් කරොත්ද? ඇතර මොකක්ද වැරදිකාම සේවනය කියන්නේ? නමෝ බුද්ධාය පින්වතුනි පින්වත් දරුවනි බුදුරජාණන් වහන්සේ සීලය ගැන වදාළේ මෙහෙම සිත මහ මුහුදක් නම් සීලය වෙරළයි සතුටත් සංවරයත් ලබා දෙන සීලය වනාහි සියලු බුදුවරුන්ගේ පුණ්‍ය තීර්ථයයි එතකොට සීලය කියලා කියන්නේ කැළඹෙන සිත සංවර කරගන්න තියෙන එකක් සිත කැළඹිලා පාපී දෙයක් කයින් වෙන්න දෙන්නේ සීලෙන් රකින්න සිත කැළඹිලා පාපී වචනයන් කටින් පිට වෙන්න දෙන්නේ නැහැ. සීලයේ විසින් රකින්නවා. සීලයේ තියෙන්නේ සංවර වෙන්නයි. අසංවර වෙන්න පොටක් හොයන්නේ නෝයි සීලය. සංවර වීම උදෙසා තමයි සීලය කියන එක තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ වැරදි කාම සේවනය කියන සිල්පදේ ගැන තෝරලා දෙනකොට භාග්‍යතුන් වහන්සේ වදාළේ මෙහෙම. කාමේසු මිච්ඡාචාරං පහාය කාමේසු මිච්ඡාචාරා පටිවිරතෝ හෝති වැරදි කාම සේවනයෙන් වැළකිලා වැරදි කාම සේවනය කියන දේ නොකර ඉන්නවා යාතා මාතු රක්කිතා මව් විසින් රකින්න පිතු රක්කිතා පියා විසින් රකින්න මාතා පිතු රක්කිතා දෙමව්පියන් විසින් රකින්න බහතු රක්කිතා සහෝදරයා රකින්න භගිනි රක්කිතා සහෝදරිය විසින් රකින්න එහෙම නැත්නම් ඥාති රක්කිතා ඥාතීන් විසින් රකින්න ගෝත්‍ර රක්කිතා ගෝත්‍රය විසින් ආරක්ෂා කරන ගෝත්‍රය කියලා කියන්නේ තමන්ගේ සමාජ වටපිටාව එක එක ගෝත්‍ර එක එක සමාජ කොටස් ඉන්නවනේ ඒ ගෝත්‍රය විසින් රකින්න ධම්ම රක්කිතා ධර්මයේ විසින් රකින්න යම් නීති දාමයක් විසින් රකින්න සස්සාමිකා සපරිදණ්ඩා ස්වාමි පුරුෂෙක් ඉන්න අඩුගණනේ විවාහ වීම පිණිස විවාහ ගිවිසගෙන ඉන්න සපරිදන්න කියලා කිව්වේ විවාහ ගිවිසගෙන ඉන්න. ඊළඟට බුදුරජාන් වහන්සේ වදාළා මේ වචනේ අන්තමසෝ මාලා ගුණ පරික්කිතාපි. අඩුගණනේ මේ කෙනා විවාහ වීම පිණිස වෙන් කරපු කෙනෙක් කියලා මාලයක් කරට දාලා හරි සම්මත කරලා ඉන්නෝ නම් යන් ස්ත්‍රියාවක්. ඒබඳු ස්ත්‍රියත් එක්ක වැරදි ඇසුරකට එළඹෙන්නේ නැ ඕනෝග තමයි වැරදි කාම සේවනය බුදුරජාණන් වහන්සේ තෝරා දීපු විදිහ හිත ඇතුලේ නොයිකුත් ලාමක හිතුවිලි හට ගන්නවා නුසුදුසු වයසේදී කාමුක සම්බන්ධකම් වලට ආසා හිතුවිලි ඇති වෙනවා තමන්ට ස්වාමි පුරුෂී තමන්ට භාර්යාවක් ඉද්දි වෙන අය පස්සේ යන්න හිතුවිලි හට ගන්නවා හැබැයි ඒ හට ගන්න හිතුවිල්ල සීලේ තිබ්බොත් රැකෙනවා ඒ හිතවිල්ලට අනුව ක්‍රියා කරන්නේ මහා මුහුදේ රළගෙඩි නැගෙනවා වගේ හිත ඇතුලේ නාමක හිතවිලි ඒවි ඒ හිතවිල්ල කයින්වත් වචනයෙන්වත් ක්‍රියාත්මක වෙන්න නොදී ආරක්ෂා කරන්නේ සීලේ ඉතින් ඒ නිසා මේ වැරදි කාම සේවනයේ වේවා යම් මේ සිල්පද ගැන තේරුම් ගන්න සීලේ තියෙන්නේ සංවර වෙන්න අසංවර වීමට පොටක් හොයාගෙන යන්න නෙවෙයි. ඇතැම් වූ ගණිකාවන්ගේ සිල්පද ගැන හිතනවා. රජවරුන්ගේ සිල්පද ගැන හිතනවා. සිටුවරු කාන්තාව ගොඩාක් තියාගෙන ඉඳීම ගැන හිතනවා. පින්තුනේ බාහිරින් බලන්න නොවේ සීලය තියෙන්නේ. අනුන්ගේ සිල්පද හොයන්න නෙවෙයි සීලය කියන එක තියෙන්නේ. තමන්ගේ ජීවිතේට සංවරයත් සතුටක් ඇති කරගන්න. බුදුවරුන්ගේ පුණ්‍ය තීර්ථය වන සීලයට පැමිණෙන තමන්ගේ ජීවිතේ සතුට තමන්ගේ ජීවිතේ සංවරය තමයි ඇති කරගන්න තියෙන්නේ මං සංවරව හිටපු කෙනෙක් මං වැරද්දක් නොකරපු කෙනෙක් ආන් එහෙම ලබන සතුට උදෙසා තමයි සීලය කියන එක තියෙන්නේ ඒ නිසා හොඳට මේ කාරණේ තේරුම් ගන්න සිත මහ මුහුදක් නම් සීලය වෙරළයි ඒ වෙරළෙන් තමයි ජීවිතේ රැකගන්න තියෙන්නේ ඊළඟට සීලයෙන් සතුට සංවරය කියන දෙකම ලබා දෙනවා එනිසා හොඳට සිල්වත් වූ
සුන්දර ජීවිතයක් ගත කරන්න. තෙරුවන් සරණයි.